adatan iPhone kelipli kan nulis side itu channel lekat tuh pun magelalu hamom apa? Iting ada mana main video nggak kalian tegain dai? Yani, ogolon phone kan netiwinnya kaling ogolon denggan oh na, godak mau godak bati na tip ekak kena. Iting main tip ekak aturama ogolon phone kan netiwinnya kaling denggan ona bedagat tip ekak kelam tegian na puluwa. Iting enak api beri kata nak korea mau video kata mukadmi game benne mukadmi keran mukadmi tipe gana kata keran ne iting video kena kali mata keran tamat kele site youtube channel aga subscribe kelan netan dan subscribe keran ne aga me ele site instagram ke facebook ke like keran na follow keran na tamat teka keran na epa enak api beri kata nak korea mau video kata. Iting ogol longi phone neka hadisi api neti una kela hitamu. Iting ame neti una phone neka ogol hoyan na hena game ag dena wa. Iting ame ka neti wiji tanam pat koi dama dini. Iting me ake deval godak ogol hoyana. Iting menne maker bisa numa kitro ogol longi google account teke. Metin do ogol phone neke. Google account at tiyena wana ogolanta meka godak loku aasiyak kela kiyanna puluwan ogolanta nathi wicca phone eka hoya ganna ithin meka google eken deela thiyena godak watinama karana option ekak kela kiyanna puluwan feature ekak kela kiyanna puluwan ithin me feature eka google account eke thiyena godak watina feature ekak ithin metenadi oyagala phone eka hadath oyagala pawichchi karana android phone mama android phone gana katha karanne ios neme apple phone neme iphone neme android phone katha karanne mokada iphone walata meka vena vidiyakata weda karanna puluwam me wata vena vidiya hoyanda krama saha vidi tiyena ithin metenadi man android phone gana thama katha karanne ithin oyagala me android phone eke oyagala aniwaryen oyagala phone eka setup karaddi meten google account ekak illanawa required karanawa. Iting meten di ogol google account dat dena kian na puluang api api mua kali udah anak di ogol ngi mua kali ogol ngi nama dalo ogol google account dat create kara karna. Iting meten di ogol google account dat create kara karna paste ogol sama ni dada kara karna di me phone ngi nati be nama game api di me phone ngi nati ulang paste ogol hoya karna hena game at dena. Iting ogol ngi dat ogol ngi google account ke gmail address ke karna email lega email address ko gol danna athi dan mage lsite@gmail.com wage oge loge athi mokak hari gmail ekak iting e gmail address ekak wage ma ogolade google account ge password ekak mataka na meka kisima awulak wenne neha iting meka phone ekak nathi wenna kalin danaganna ona deyak iting man kiyala denna kohomada ogolage phone ekak hadisi hari nathi wunoth hoya ganne kiyana eka iting palayana puluwan ogolonta ogolonge ara nathi wicca phone eke thiyena gmail account eka mataka thiyena nan ogolona puluwan ogolage wenna device eka phone ekak laptop ekak computer desktop ekak me own ekin ekata sign up wenna e gmail ekenma iting mena me sign up unan passe ogolonta puluwan ඔයගොල්ලෝගේ Gmail එකෙන් sign up වෙන්න. ඉතින් මෙතනදි මේ වැඩේ ඔයගොල්ලෝ ෆෝන් එකෙන් කරන්න යනවානේ desktop mode එක on කරගන්න ෆෝන් එකේ. ඉතින් ඔයගොල්ලෝ මේක මම ලැප් එකෙන් මේ විදිහට මම කරලා පෙන්නනවා ඔයගොල්ලන්ට මේ වැඩේ. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් ඔයගොල්ලෝගේ Gmail එකට පළවෙනි යටම log වුණ Gmail එක උඩ click කරන්න. ඉතින් ඔයගොල්ලෝ Gmail එකට click කරන් පස්සේ ඔයගොල්ලෝගේ මෙන්න මෙතන බලාගන්න පුළුවන් වෙනවා 39ක් තියෙනවා. Iting Google Apps lo gula klik karena meten nih itu masuk gula pulang account kira gula klik kalo account kira gula account buat enna. Iting meten dia gula ngge Google account settings tamai ini Google account settings lo tamai open bene. Iti men meten aku gula balagan na pulang bene ma data sorry data nih security kira tiye na. Iti men security kira gula gula klik karena follow ini antara. Iting menu මේ වැඩේ කරන්න කලින් ඔයගොල්ලන්ගේ ෆෝන් එක සපුර ගන්න ඕන සුදුසුකම් ටිකක් තියෙනවා. සුදුසුකම් කියන්නේ මේ ඔන්ලා තියෙන ඕන සෙටින්ග්ස් වගේක් තියෙනවා. ඉතින් පළවෙනි සෙටින්ග් එක තමයි ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ඩේටා තියෙන්න ඕනේ. ඩේටා කියන්නේ ඩේටා තිබුණ පරිරඩක් නැහැ. මේක ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එක මොකක් හරි Wi-Fi
network එකකට connect වෙලා තියෙන්න ඕනේ. ඉතින් network එකකට connect වෙලා අනිවාර්යෙන් තියෙන්න ඕනේ ඔයගොල්ලෝ phone එකේ, ඒ වගේම ඔයගොල්ලෝ phone එකේ location on වෙලා තියෙන්න ඕනේ, ඒ වගේම ඔයගොල්ලෝ phone එක power on වෙලා තියෙන්න ඕනේ. ඉතින් මේ තුන සම්පූර්ණයි නම් ඔයගොල්ලන්ට මේ වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මේක මම කියලා දෙන්නේ phone එක නැති වෙන්න කලින් දැනගන්න ඕනේ. දැන් ඉතින් මේක ඔයගොල්ලන්ට තමයි තීරණය කරන්න පුළුවන් වෙන්නේ මේක ඔයගොල්ලෝ හදනවද නැද්ද, මේක කරදරයිද, ඒ වගේ දේවල් ඔයගොල්ලෝ හිතන්න පුළුවන්. මම මේක හැම ආවාසි සහ ආවාසි හැමදේම මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ security වලට එන්න පුළුවන්. ඉතින් මේ security වල ඔයගොල්ලෝ මම මේ දැන් මේ කරන්නේ වෙන device එකකින්, ඔයගොල්ලන්ගේ නැති වෙච්ච phone එකේ නෙමෙයි. ඉතින් ඔයගොල්ලෝ දැන් phone එක නැති වුණා කියලා හිතා ගන්නකෝ. ඉතින් security වලට ඔයගොල්ලන්ට එන්න පුළුවන්. security වල ඔයගොල්ලෝ බලන්න ගියනම් පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. පල්ලි හැටි ගියාට පස්සේ ඔයගොල්ලොන්ගේ your devices කියලා. ඉතින් මෙන්න මේ your devices වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ඔයගොල්ලෝ sign up වෙලා තියෙන devices මොනවද කියලා. ඉතින් මෙතන ඔයගොල්ලෝ අර sign up වෙලා, ඒ කියන්නේ නැති වෙච්ච phone එක ඔයගොල්ලෝ දන්නවා ඇතිනේ. ඉතින් මේ නැති වෙච්ච phone එක මෙන්න මෙතන පෙන්නනවා. ඉතින් එන්නේ ඒකට ඔයගොල්ලෝ පළවෙනිම click කරන්න. ක්ලික් කරාන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට පෙන්වනවා ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන ආයෙමත් ඔයගොල්ලෝගේ ෆෝන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් අර මං කිව්ව සුදුසුකම් ටික, අර ෆීචර්ස් ටික, සෙටින්ග්ස් ටික ඔන් වෙලා තියෙනවනම් ඔයගොල්ලෝ පුළුවන් මෙතන ෆයින් ඩිවයිස් කෙනෙකුට ඔයගොල්ලෝ ක්ලික් කරන්න පුළුවන්. ඉතින් ෆයින් ඩිවයිස් කෙනෙකුට ක්ලික් කරාන් පස්සේ මෙන්න මේ විදිහට වෙනම වෙබ් පේජ් එකක් ඕපන් වෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ අර Gmail එකෙන් sign up වෙලා ඉන්න ඕනේ මේ වැඩේ කරනවා නම්. ඉතින් මෙතනදී password මොනවා හරි ලියනවා නම් ඒවා දෙන්න අනිවාර්යෙන්ම. ඉතින් ඒ විදිහට දුන්නා පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා Galaxy M02s කියලා ඔයගොල්ලෝ phone එකේ වර්ගය පෙන්වනවා. ඊට පස්සේ මෙතන තියෙන contacting device කියලා මෙන්න මේ විදිහට මේක load වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට දැන් ඇහුණ ඇති මෙන්න මේ විදිහට පොඩි message එකක් ආවා. ඔයගොල්ලන්ට සද්ද ඇහෙනවා ඇති. මෙන්න මේ විදිහට මැසේජ් එකක් එනවා. ඉතින් මෙතන බලාගන්න පුළුවන් වෙනවා මේක රවුටර් එක කරගෙන ඉන්නලා තියෙනවද, මොකක් හරි රවුටර් එක කර මොන හරි කරගෙන ඉන්නලා තියෙනවද, බැටරි පර්සන්ටේජ් එක වගේ දේවල්. වගේ මේ අයිය කොට උඩ ලින්ක් කරාම ඉන්ෆෝ බලාගන්න පුළුවන් වෙනවා, ඉමි එක වගේ, ෆ්‍රස් රෙජිස්ටර් එක වගේම ලාස්ට් සීන් එක. ඉතින් මෙන්න මේ වගේ දේවල් ඔයගොල්ලෝ මෙන්න මේක බලාගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතන ෆීචර්ස් තුනක් තියෙනවා. ඉතින් පළවෙනිම ඔයගොල්ලෝ මෙතන මෙන්න මේ විදිහට මේ ලොකු කොටසේ බලා ගන්න පුළුවන් වෙනවා ඔයගොල්ලන්ගේ map එක on වෙනවා. ඒ කියන්නේ Google map එක ඔයගොල්ලෝ phone එක තියෙන තැන මෙන්න මේ විදිහට පෙන්වනවා බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් phone එක මෙතන තියෙන කියලා ඔයගොල්ලෝ පෙන්වනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊළඟට මෙන්න මේ side එකට ආවොත් ඔයගොල්ලන්ගේ වම් අත පැත්තට ආවොත් මෙතන තියෙනවා play sound කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට ප්ලේ සවුන්ඩ් කියනකොට ක්ලියර් ක්ලික් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මියුසික් එකක් ඔයගොල්ලන්ගේ රිගින් ටෝන් එක ප්ලේ වෙනවා. මෙන්න මේ විදිහට ප්ලේ වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම ඒක තමයි මගේ රිගින් ටෝන් එක විදිහට දාලා තියෙන්නේ ඇනලොග් එකේ සින්දුව. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා රින් වෙනවා. මේක දිගටම රින් වෙනවා විනාඩි 5ක්. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා දෙවනිට ඔප්ෂන් එකක් තියෙනවා secure device කියලා. මෙන්න මේ මේ දෙවනි ඔප්ෂන් එක උඩ ඔයගොල්ලෝ ක්ලික් කරොත් ඔයගොල්ලන්ගේ device එක secure කරගන්න පුළුවන්. ඒ කියන්නේ secure කරගන්නවා කියන්නේ මේ ආරක්ෂා කරගන්නවා කියන එක තමයි. ඉතින් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා recovery message එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ phone එකේ display කරන්න පුළුවන් මොකක් හරි message එකක්. ඉතින් මම මේක ඔයගොල්ලන්ට පෙන්නන්නම් මොන වගේද කියලා මේක. ඉතින් මේ secure device කියන එකේ මම ඔයාලට පෙන්නන්න මෙන්න මේ විදිහට මම message එක type කරන්න LSite කියලා. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා. මම මෙන්න මේ විදිහට LSite කියලා පෙන්නනවා. ඉතින් ඒක click කළා ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් secure device කියන එක උඩ click කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ phone number එකක් උතෝනම් දෙන්න පුළුවන්. මෙතෙන් ඔයගොල්ලෝගේ phone එක display වෙන මෙන්න මේ number එකට කතා කරන්න ඔයගොල්ලෝ ඒ විදිහට කියන්නත් පුළුවන්. ඉතින් මම මෙන්න මේ secure device කියන උඩ click කරනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මම මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ඔයගොල්ලන්ට පෙන්වන්නම් මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින්
ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට පෙන්නනවා ඔයගොල්ලෝගේ මැසේජ් එක මෙන්න මෙතන ගහපු secure device වල ගහපු ඉතින් මෙන්න මේ your device is secured කියලා මෙන්න විදිහට මැසේජ් එකක් කරනවා ඉතින් මෙතන ඔයගොල්ලෝ dismiss දෙන්න පුළුවන් නැත්නම් security check up එකක් කරන්න පුළුවන් ඉතින් ඊට පස්සේ තියෙන erase device කියලා ඉතින් මෙන්න මේගොල්ලෝ click කරොත් වෙන්නේ ඔයගොල්ලෝගේ phone එක සම්පූර්ණයෙන් format වෙනවා ඉතින් මෙතනදී සම්පූර්ණයෙන් phone එකේ තියෙන හැම detail එකම format වෙලා යනවා ඉතින් මේක තමයි මෙතනදී වෙන්නේ ඉතින් මේක ඔයගොල්ලන්ට මොකක් හරි ඔයගොල්ලන්ගේ data ටික දිනන ටග්ගල මකල දාන්න පුළුවන් ඉතින් මෙන්න මේ හැම feature එකක්ම වැඩ කරන්නේ මම අර කිව්ව තුන ඔන්න එකේ තිබුණොත් විතරයි location එක එයාගේම මොකක් හරි network එකට connect වෙලා තියෙන්න ඕනේ ඒ වගේම phone එක turn on වෙලා power on වෙලා තියෙන්න ඕනේ ඉතින් මේකේ තියෙන අවාසි මොනවද ඉතින් මේකේ තියෙන අවාසි ගැන අපි කතා කරොත් මෙතනදී ඔයගොල්ලෝ phone එක නැති වුණා නම් නැති වුණා පස්සේ ඔයගොල්ලෝගේ Gmail එකට two step verification එක දාලා තියෙනවා ඔයගොල්ලන්ට අනිවාර්යෙන් Gmail එකට log වෙන්න බෑ ඒ මොකද අර two step verification එක දීලා තියෙන හින්දා ඒ two step verification එකේදී අනිවාර්යෙන් phone number එකට message එකක් එනවා text එකක් විදියට ඉතින් එතෙන් දෙයගොල්ලෝ මේ වැඩේ කරගන්න පොඩ්ඩක් කියන්නේ ගොඩක් ලොකු අපහසුතාවයකට ලක් වෙන්න වෙනවා ඉතින් ඊට පස්සේ device එකේ password reset කර කර ගොඩක් දේකට දඟලන්න සිද්ධ වෙනවා ඉතින් මෙතනදී ඔයගොල්ලෝ බලාගන්න වෙනවා අනිවාර්යෙන් ඒ sim එක ඔයගොල්ලෝ ගාව තියෙනවා නම් අවුලක් නැහැ හැබැයි sim එකක් හැම වෙලේ phone එකේ දෙන තියෙන අපි වෙනම අරන්තියන් ඉන්නේ නැහැ නේ ඉතින් ඒකින්ද පොඩි අවාසියක් වෙනවා ඔයගොල්ලන්ට ඉතින් ඒක මේකේ තියෙන පොඩි අවාසියක් කියලා අපිට කියන්න පුළුවන් හැබැයි මේ අවාසියට වඩා ලොකු වාසියකුත් සිද්ධ වෙනවා ඒකත් කියන්න ඕනේ ඉතින් අදට මෙච්චරයි මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කියන්න ඕන උනේ මොකක්ද තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න ඒ වගේම වීඩියෝ තවත් තවත් දැනගන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා ඉතින් ඒ වගේම තමතරලි සයිඩ් ට්‍රිප් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒගොල්ලෝ ඉන්න පැත්තේ කෙනා බෙල් ආගෙන එක බෙල් ආගෙන ටිකලා ඉතින් ඕල් දා ගන්න. ඒ වගේම එලිසයිඩ් ඉන්ස්ටාග්‍රෑම් එකේ Facebook එකේ ලයික් කරන්න, ෆලෝ කරන්න තමතක කරන්න එපා. එහෙනම් අපි තවත් තවත් හම් වෙනවා ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා.